දෙන්නම් මං අද පප්පලට රැජිනට යවනවා කේක් එක. හායි ළමයිනේ, කොහොමද ඔයගොල්ලන් එකත් එක්ක එකතු වෙන්නේ? මොනවද ආච්චි කන්න තියෙන්නේ? ආප්ප හදන්නේ. මේ තියෙන්නේ ආප්පේ. කො? මේ පිච්චෙන් දැම්ම ආප්පේ. බිත්තර ආප්ප නෑ? බිත්තර ආප්ප නෑ. මේ ආප්ප මිශ්‍රණේ. ආ ඔව්. මිශ්‍රණේ හදන ඉතින් පස්සේ වීඩියෝ එකක් ගේමු නේ. ඔව්. ආ මොනවද රැට කන්න තියෙන්නේ? ඈ? ආප්ප. ආප්ප තාම නෑ. ආප්ප හදනවනේ තාම. ආ පිච්චෙන්නේ නැද්ද පරක් වෙනවද? ඔව් වාඩි වෙන්න ආප්පයක් වගේ. වාඩි වෙන්න නේ ආප්පේ ඕනේ. ඔව්. හරි. ආප්පේ නේ ඉඳ බඩගිනි ඉක්මනට කන්න. බඩගිනි ඉතින් හොඳට කෑවේ දැන් හවස. ඒ තේ බිව්වේ කිරි තේ එකක් බිව්වා. ඒ හවසනේ දැන් මේ රෑනේ. රෑ වුණාට තාම පුච්චලා නෑනේ එකක් දෙන්නම්. ඉක්මනට කතා කරලා. හරි හරි. ඔන්න දෙන්න. පෙරේතකමත් යන්න. එක ආප්පයක්. පස්සේ අනික් කාලා ඒවා. බලන්න කියලා. පස්සේ අනික් ඒවා දෙන්න. ආ. මේ අනික් එක බාන්න එපා පිච්චෙන්න. මොකද්ද මේ රොටියක්? දුවේ පුතේ, අපි දෙන්නගේ වීඩියෝ එක බැලුවට බොහොම ස්තුතියි. බුදු සරණයි. වීඩියෝ දිගටම බලන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. Thank you.